ආයිබෝන් කියලා හැමදේනම පිළිගන්නවා. ආයිබෝන්. ඇත්තටම අපි අද මේ පූජනීය ස්ථානයක ඉඳලා අනුරාධපුරේ අපි කතා කරන්නේ ඉතා වැදගත් මාතෘකාවක්. රටට ඔබින මේ වෙලාවේ ඇත්තටම අවශ්‍ය වෙන්නේ මේ අධ්‍යාත්මික වශයෙන් වෙනස් වී වෙච්ච ගුණවගාවකින් පිරිපුන් වෙච්ච අධ්‍යාත්මික නායකයෙක් තමයි මේ රට ඉන්නේ. අවුරුදු ගානක් තිස්සේ මේ දූෂිත දේශපාලකින් විවිධ උපක්‍රම යොදලා ඒ එන කාලීන මාතෘකාවන් ඔස්සේ ඔවුන් හඹා යමින් විවිධ අවස්ථාවල මේ අහිංසක මිනිස්සුන්ගේ පරමාර්ථයන් ඉදිරියට කිව්වොත් නිවැරදි. එතකොට අපි දන්නවා මේ වෙනකොට සමාජය තුළ අමුතු කතාවක් යනවා, අමුතු කතිකාවක් යනවා. වර්තමාන ජනාධිපතිතුමා මම දැක්ක කීප අවස්ථාවකදීම කියනවා දැන් මේ අධ්‍යාත්මික ගුණවගාවක් ගැන එතුමා කතා කරනවා. ඇත්තටම මම අහන්න කැමති උදිත් මහත්තයා ඔබතුමාගෙන් මේ අධ්‍යාත්මික ගුණවගාවක් ගැන කතා කරන මිනිස්සු තුළ මේ අධ්‍යාත්මය තියනවද කියන එක. මහත්තයා ඕක මම මේ පහුගිය දවසක දරුවන් සරණ සියලු දෙනාටම මම පහුගිය දවසක නුවර ගියා හදිසි වැඩකට. එතකොට මට දෙරණ මේ ප්‍රවෘත්තියේ තමයි මේ අර හෙඩ්ලයින් එකක් විදිහට ඇහුණා මේ වර්තමාන මේ ඔය මිසදිතු මේ තස්තකල්ලිය මෙහෙවන මේ නායකයා කියනවා මේ ආර්ථිකතින් කොච්චර දියුණු වුණත් වැඩක් නෑලු ආධ්‍යාත්මය පිරිහිච්චි සමාජයක් නම් තියෙන්නේ. එතකොට මේ අලුගුත්තේරුවා තමයි මුන් තමයි ආධ්‍යාත්මික හරය මතුවෙන එක නවත්තන ව්‍යාපෘතිය නියමු. ආධ්‍යාත්මය කියන එක නිකන් මතුවෙන්නේ නෑ මහත්තයා. ඒකට හරබර ගාම්භීර දිග්ගැස්සුණු දීර්ඝකාලීන ශක්තිමත් සංස්කෘතික පදනමක් මතින් තමයි ආධ්‍යාත්මය නැමැති උල්පත මතුවෙන්නේ. මෙන්න මේ ලෝක ආක්‍රමණිකයන්ගේ මේ බිමේ සංස්කෘතිය ඝාතනය කරන ඝාතකයෝ තමයි දැන් ආධ්‍යාත්මය ගැන කතා කරනවා මුන්. ඒ කියන්නේ සැබෑ ආධ්‍යාත්මය අවදිවීම නැකිටවන ව්‍යාපෘතිය. ඒ කියන්නේ ඒ නැකිටින එක මුන් අතට ගත්තාම පුළුවන් ඒකත් විනාශ කරලා දාන්න. මේ කොල්ලකාරයෝ තමයි පහුගිය කාලේ ජන සමාජයේ මතුවුණා මහත්තයා. ලස්සන වචනයක්. ක්‍රමය වෙනස් කරමු. සිස්ටම් එක චේන්ජ් කරමු. සිස්ටම් එක කොල්ලකාපු තස්ත්වය තමයි මේ වර්තමාන මේ ජන සමාජය දියාරු කරමින් සියලු හරපද්ධතිය නැසීමේ ප්‍රොජෙක්ට් එකේ නියමුවා. ඒ අකා විලිලැජ්ජාවක් නැතුව කියනවා ආධ්‍යාත්මයෙන් තොර දියුණුවක් වැඩක් නැහැ කියලා. එතකොට මෙන්න මේ ආධ්‍යාත්මයේ දියුණු වෙන එක ඇති වෙන්නේ මහත්තයා ගාම්භීර සංස්කෘතියක් මත. මෙන්න මේ සංස්කෘතිය ආදි හෙළයෝ ලස්සනට ගොඩනගලා තිබුණා මේකේ. මෙන්න මේ සංස්කෘතිය මතින් එන ගමනෙන් මේ රටේ විශාල තරුණ තරුණිය ප්‍රමාණයක් සංස්කෘතියෙන් තොර භාවයට පත් කරා. සංස්කෘතිය වඳ භාවයට පත් කරා මේ කාලකන්ණි හිපාටුව. ලෝකයේ ආක්‍රමණයක රටවල් ආධ්‍යාත්මය නිජබිම් සංකල්පය මහා බල සම්පන්න ගාම්භීර ශක්ති කදම්බය මුලින් උපුටවා දැමීම සඳහා තමයි මේ මාක්ස්වාදය පාවිච්චි කරන්නේ. ආක්‍රමණික රටවල්. ඒ මාක්ස්වාදයේ ව්‍යාපෘතිය මේ ධර්ණීතලයට ගෙනාපු මේ හිපාටුව තමයි දැන් කයිය ගහන්නේ ආධ්‍යාත්මය ගැන. ඒ නිසා මේක බරපතලම සාපයක්. මේ ඊගාව මේ රටේ ඇත්ත සමාජ පරිවර්තනයක් ඇති වෙනවා. ඒක වළක්වන්න බැහැ මුන්ට. අන්නේ වැළැක්වීම උදෙසා ගෝලීය තස්තයන්ගේ ව්‍යාපෘතියේ නියමෝ තමයි මුන් මේක අතට ගන්න හදන්නේ. ඒ නිසා අපි මේ රටේ සබුද්ධික ජනතාවට ඊටාම වගකීමෙන් කියනවා මේ පාදඩ තිරිසන් වැඩ කරපු මානවයෝ ඝාතනය කරපු තස්ත කල්ලි වලින් කප්පන් ගත්ත පාහරයන්ගෙන් බේරෙන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. මේ රටේ දරුපැටවුන්ට ආදරයක් තියෙන වැඩිහිටියන්ගේ අනාගතයේ මේ රටේ බිහි වෙන්න ඉන්න දරුවෝ වෙනුවෙන් නිර්මාණය කරන මේ උත්තරීතර පුණ්‍යභූම කෙලසපු යවුන්ගෙන් මේ වර්තමානයේ මේ කෙලසපු යවුන් තමයි තවදුරටත් දිග්ගැස්සුණු කෙලිසීමක් සඳහා තමයි මේ ලෑස්ති වෙන්නේ. එසා බොහොම පරිස්සමෙන් අපිට තීන්දුව తీරන ගන්න කියන්න වෙනවා මේ රටේ ඇත්ත උරුමකාරයන්ට. ඔව් රංගන මහත්තයා මේ කතා කරන මාතෘකාව ගැන ඔබතුමාටත් මේ ගැන අදහසක් දක්වන්න ඇති. මම බලාපොරොත්තු වෙන ඔබතුමාගේ මේ ගැන මේ අධ්‍යාත්මික ගුණවගාව ගැන මේ අධ්‍යාත්මික ගුණවගාව මංකොල්ලකන්නේ නැ මංකොල්ලකාරීන්ගෙන් මේක බේරගන්නේ කොහොමද? එතකොට ඒ ගැන ඔබතුමාගේ අදහස මොකක්ද කියන්නේ? සිනාරා ආයිබෝන්. දැන් මේ කතාව තුළ සුරේෂ් මහත්තයා මට හැඟෙන දේ තමයි මේ අපි ආධ්‍යාත්මිකත්ව කතා කරනකොට දැන් අපට දැන් මේක ඉදිරියේදී අපේ දැන් මේ යන වැඩපිළිවෙලත් එක්ක මේ රට තියෙන තත්ත්වෙත් එක්ක දිහා බැලුවම ඒතර මේකට හේතුවක් වෙනවා මම දකින විදියට මේ රටේ පවතින නීතිය. මොකද මේ රටේ පවතින නීතිය හරියට ක්‍රියාත්මක වෙනවා නම් අද මෙහෙම මේ රටට මේ වගේ දෙයක් සිද්ධ වෙන්නේ නැහැ.
නමුත් ඒකට දැන් අපේ රටේ නීතිය කියලා ගත්තම අදහස් කරාම මේක තියෙන සුද්ධක නීතියනේ තාම යන්නේ. අපි දන්නවා සාමාන්‍ය මංකොල්ල කරත් මොනවා දේ කරත් මේ නීතිය තැනක් තියෙනවා. යාලා අනිවාර්යයෙන් මේ නීතිය තැනදී යාලා එතනදී බේරෙනවා. ඒක තමයි සාමාන්‍ය ස්වභාවය. හැබැයි මේකට මේ නීතියේදී උපදෙස් දෙන අය නීතිය ක්‍රියාත්මක කරන අය දන්නවා මේ මිනිස්සු අසරණයි නීතිය ක්‍රියාත්මක කරන තැන්වලදී. දැන් මේ අද රටේ වෙලා තියෙන එකනේ අපි දන්නවා සමහරක් වෙලාවලද මිනි මරලා එල්ලුම් ගහට නියම වෙච්ච කෙනා කාලයක් ගියලා පස්සේ දන්නවා මෙයා මේ නිර්දෝෂ කෙනෙක් කියලා. ඒක තමයි ඇත්ත කතාව. හැබැයි මේක නීතියේදී අපට ඔප්පු කිරීමට හැකියාවක් නැහැ. දැන් අපි දන්න උදාහරණයක් හැටියට පීයක් ගත්තොතින් යම් කිසි කෙනෙකුට පී පාරක් වන් ෂොට් ගැහුවොතින් වෙන්නේ ශිනික කෝපේ කියලා එයා අවුරුදු 5ක් අවුරුදු 10ක් ඉඳලා එයා නිදහස් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේකට මම දකින දේ තමයි අපි මේ හැමෝම අපි එකතු වෙලා මේ රටේ පවතින නීතියට මොනවා හරි ක්‍රමවේදයක් අපි සලස්වනවා නම් මේ තියෙන ආධ්‍යාත්ම පැත්ත අපිට දියුණු කරලා මිනිස්සු එක මතයකට ගන්න පුළුවන් කියන එක තමයි මගේ නම් හැඟීම. ඔව් ඇත්තටම බොහොම ස්තුතියි මේ රංගන මහත්තයා ඔබ දකින දර්ශනය මේ විදිහට මිනිස්සු අතර ජනගත කරන එක ගැන. ඇත්තටම අපි කතා කරන්නේ ඇත්තටම මේ හැම දෙයක්ම නීති සකස් වෙන්නත් මේ තියෙන පරිසරය සකස් වෙන්නත් මේ හැම දෙයකටම රාජ්‍ය නායකයාගේ මැදිහත් වීම තමයි වැදගත්. මේ රාජ්‍ය නායකයා අපි දන්නවා දහම තුල සඳහන් වෙන දේ තමයි උදිත් මහත්තයා. හොඳ රාජ්‍ය නායකයෙක් බිහුවුන් නැත්නම් එතන ඉඳලා සියලුම දේ දියාරු වෙනවා. ඔව් මහත්තයා මේ දැන් ඉදිරිපත් කරන කාරණා අතරමැද්දේ කාරණා ඔය. ඔය හරි වටින දේවල්. නමුත් වගකීමක් ඇතුව හොඳට ගැඹුරින් තේරුම් ගන්න මේ තත්ත්වවාදී ක්‍රියාවලියක් සඳහා පාවිච්චි කරපු ව්‍යාපෘතියක් තමයි වර්තමානයේ අපි පවත්වන්නේ. මම හැම වෙලාවෙම ඕක තමයි පුන පුනා පැහැදිලි කරන්නේ. මෙන්න මේ ව්‍යාපෘතිය මවුදේහෙන් ඉවත් කරන්න. ඉවත් කරලා මෙතුමා කියන විදිහට මේ රටට ගැලපෙන සබාදහමයට පමණක් දෙවෙනි වෙච්චි උත්තුංග නීති කෙටුම්පත් නැවත සකස් කරන්න ඕන. මේ පවතින කිසිම දෙයකින් යහපාලනය උදා කරන්න බෑ. අනිවාර්යයෙන්. මේ පවතින අපි පවත්වන කිසිම කාරණයකින් යහපැවැත්ම උදා කරන්න බෑ. එතකොට උදිත් මහත්තයා දැන් මෙතන වැදගත්ම කාරණාව තමයි අපි දැන් මේ අධ්‍යාත්මික ගුණවගාව ගැන අධ්‍යාත්මික නායකයාගේ පැමිණීම ගැන කතා කරනකොට දැන් මේක මංකොල්ල කන්න. දැන් අලුතින්ම ප්‍රෝඩාකාරී වංචාකාරී මේ දූෂිතය මුන් ත්‍රස්තවාදී ක්‍රියාවන් වල නියැලිච්ච එවුන් ටික දැන් එනවා මේ අධ්‍යාත්මික ගුණවගාව ගැන කතා කරගෙන ඒක මංකොල්ල ගන්න. එතකොට මම දන්නවා උදිත් මහත්තයා මේ අධ්‍යාත්මික කතාවේදී ධර්මයේ තුල සඳහන් වෙලා තියෙනවා මේක මංකොල්ල කන්න එකට එන්නේ දෙවෙනි දෙයි. අනිවාර්යයෙන්ම. අනුන්ගේ පාරමිතාවක් කොල්ල කන්න බෑ මහත්තයා කාටවත්. ඒ කියන්නේ ඕක ඒ නිසා තමයි දැන් ඔය පහුගිය කාලේ ඔය ව්‍යාපෘතිය මේ නියමෝගේ අතින් ඕක ඇතුළෙම බිහි වෙච්චි නිදහස් මතයක් දරපු ආධ්‍යාත්මික නැඹුරුවක් සහිත බිහි වෙච්චි යුග පුරුෂයෝ මෙවුන් වෙඩි තියලා මැරුවා. අනිවාර්යයෙන්. මුන් ඝාතනය කරා. නිදහස් මතධාරී. ඒකෙන්ම තේරෙනවා මේක තස්තවාදී රාමුවක් යටතේ ගෝලීය තත්ත්වයන්ගේ උවමනාපකම් ඉෂ්ට කරන ව්‍යාපෘතියක් කියලා. ඒක ඒ නිසා ඕක ඇතුලේ කවදාවත් නිදහස් මතදරන ඇත්ත කතා කරන විශ්වීය චින්තනයක් ඕක ඇතුලේ බිහි වෙන්න දුන්නේ නැහැ ඉතිහාසය. අපි වෙන හොඳට දන්නවා. අපි ඕක හොඳට හදෑරුවා. මොකද මගේ ජීවිතේ පොඩි කාලේ මම විප්ලවයක් සහ වෙනසක් වෙනුවෙන් ආධ්‍යාත්මයේ විවර වෙනකොට මම දැක්ක නායකයා තමයි රෝහණ විජේවීර මහත්තයා. එතකොට එයාගේ යම් කිසි ප්‍රතිකඩක නිදහස් චින්තනයක් තිබුණත් අපට තේරුණා ඔහුත් මේක මහා ලොකු ගැඹුරු අවබෝධයකින් පළල් ඥානනයකින් පටන් ගත්ත එකක් නෙමෙයි කියන එක අපට වැටහීමත් සමගම අපි වෙනත් මාවතක් හෙව්වා. අපට සැබෑ ආධ්‍යාත්මික නායකයා මුණ ගැහුණා. අනිවාර්යයෙන්. ආධ්‍යාත්මික නායකයාගේ දේහ ලක්ෂණ අපි දැකලා තියෙනවා. ලයිව් අපි ඇසුරු කරලා තියෙනවා. ඒ නිසා මේ වගේ මොන්ටිස් ඒ කියන්නේ ඔබතුමා කියන්නේ රෝණ විජේවීර ගැනද? නෑ මම පැහැදිලිව කිව්ව මහත්තයා අපි ආධ්‍යාත්මයේ විවර වෙලා මේ සමාජ පරිවර්තනය කළ යුතුයි කියලා අපට දැනෙන අපේ කාලේ තියෙනවා. ඒ කාලේ විප්ලවීය පරිවර්තනයක් සඳහා කැප වෙලා හිටිය අපට දැනෙන කෙනා තමයි විජේවීර මහත්තයා. ඒතකොට ඔහු ජීවතුන් අතර නැහැ මං අවතීර්ණ වෙනකොට. නමුත් අපි ඔහුගේ ෆොටෝ එක රාමු කරලා ඒ යටතේ අපි මේ විද්‍යාව හදාරගෙන යනකොට අපට වැටහුණා ඔහු මේ යුද පිටියට අවතීර්ණ වෙලා තියෙන්නේ යුද්ධය සහ මේක පරතරයට වටහාගෙන නැති බව. මං ඔහුට දොස් කියන්නේ නැහැ. ඔහු රණබිමේ ජීවිතේ පූජා කරපු වීරයෙක්නේ. ඔහුට මම ගරු කරනවා. හැබැයි මේ මිනිහට මුවා වෙච්ච මේ නරිපටව් ටිකක් ඉන්නවනේ මේක ඇතුලේ. මේ නරිපටව් ටිකක්. මේ නරිපටව් එදා ඉඳලා කරේ අනුන්ගේ දේ කොල්ල කණේ. තරුණ තරුණියන්ගේ සේනා සංවිධානයේ ශක්තිමත්භාවයේ අහිංසක අම්මා අප්පා දූ දරුවෝ රැකියාවක් සඳහා විශ්වවිද්‍යාලයට ආපුවා මේක අර අම්මා අප්පගේ දාඩිය කඳුළු කොල්ල කාලා විනාශ කරා ඒ ළමයින්ගේ අනාගතේ. එවුන් ටික වෙඩි කාලා මරනකොට මුන් හැංගුණා.
මේ හැංගිච්චි බියගුළු නරිපටව් ටික තමයි ඇවිල්ලා දැන් මේ සිංහවෙස් අරගෙන මේ මොන්ඩිසෝරි වැඩ ටිකක් මේ පෙන්නගෙන යන්නේ. අරගලේ කොල්ල කෑවා. අරගලේ කියන එක කවුරු මොනවා කිව්වත් අරගලේ කියන එකට ආධ්‍යාත්මික ශක්ති කදම්බ ලැබුණා මහත්තයා. නැත්තම් මම හිතන්නේ ඔබතුමත් ඒකේ අනිවාර්යයෙන්. මමත් අනුරාධපුරෙන් බන්ධනාගාරගත වුණා. අපි කැපකිරීම කරේ කාගේ හරි සල්දාස් මොකේ හරි මුදල් වලට හරි පක්ෂයක් වෙනුවෙන් හරි නෙමෙයි. අපි ස්වාධීන. අපිට දැනෙච්ච හැංගිච්ච මතවාද වෙනුවෙන් අපි කටයුතු කරා. එතකොට මෙන්න මේක ඇතුලේ අපි වගේ නෙමෙයි මහත්තයා. අපට වඩා බොහෝ බෝසත්වරු ගණනාවක් මේ ක්‍රමවේදයේ වෙනසක් උදෙසා සැක්‍රිෆයිස් කරා. අනිවාර්යයෙන්. මෙන්න මේ සියලු කැපකිරීම මෙන්න මේ තස්ත කල්ය විහිං කොල්ල කෑවා. ඒ කොල්ල කාලා තමයි මේ තමන්ගේ සුඛ විරණ මේ හදාගෙන තියෙන්නේ. මුන් කයිය ගැහුවේ පුටුවට එන්න කලින් මහ ජනතාවට නැති කිසිදු වරප්‍රසාදයක් අපට එපා කියන එකමනේ හයිලයිට් කරේ. ඈ මේක මන අපිට ඔප්පු වෙලා තියෙනවා. දැන් මනාපට ඔප්පු වෙලා තියෙනවා කිසිදු වරප්‍රසාදයකින් තොරව හැසිරෙන බව. නීති ආධිපත්‍ය තමන්ගේ අම්මගේ අප්පගේ බූදලේ වගේ අරගෙන කරන තුප්පෙහි වැඩ ටික. මූ නීතිය රකින්න ආව විකෙක් නම් මූ ඉස්සෙල්ලාම හිරේ දාන්න ඕනේ මුන්ගේ අර මහය උන්නේ. අනිවාර්යයෙන්. උන් අමුමමිය කියනවනේ අපි බස් ටික ගිනි තිබ්බා. අපි ට්‍රාන්ස්ෆෝමරේට ගිනි තිබ්බා. එහෙනම් පොදු මිනිස්සු මැරුවා. අපි මිනිස්සු මැරුවා. එහෙනම් පොදු දේපල ආඥා පනත ගහලා මුන් ටික දාන්න එපා ඉස්සෙල්ලා මුන් බන්ධනාගාරට දාලා. එහෙම දාන්නේ නැත්තේ මේගොල්ලෝ ඉතින්. ඒක තමයි මහත්තයා එදා එකපාර නඩු දාන්න බෑනේ හරි නෑ ඒක තමයි අපි කියන්නේ එදා ඉඳලා බොරුකාරයෙන් ගොත් බොරුකාරයෙ මුන්. ඒකට විමර්ශන කරනවානේ මේ ආණ්ඩුව. හරි ඒක තමයි ජනතාව නොමග යවන ව්‍යාපෘති. මේ රටේ මිනිස්සු කාලනාස්ති කරලා වෙනතකට යොමු කරනවා. පෙන්නනවා පොඩි සෙප්පට විද්‍යාවක් දාලා මේ වැඩේ හරියට කරනවා කියලා. ඒ වුණාට උදිත මහත්තයා දැන් සමාජයේ පවතින රජය ගැන විශ්වාසයක් තියෙන මේගොල්ලෝ හරියට විමර්ශන ටික කරගෙන යනවා. එක එක්කෙනා අත්තරන් ගොඩ ගන්නවා. මිනිස්සු විශ්වාසයක් ගොඩ නැගලා කොහොමද කියන්නේ? නොපෙනෙන මානේ කතාව මම ඔබතුමාට කියන්නම්. කියන්නකෝ එහෙම. දැන් මේ කට්ටිය මැතිවරණයෙන් බලයට ආවනේ. ඔබතුමා කවුරුත් කතා කරන්නේ නැති සබ්ජෙක්ට් එකක් තියෙනවා මහත්තයා. මේක ඇතුලේ කතා නොපෙනෙන පැත්තක් තියෙනවා. මේ මිනිහට ඡන්ද නොදුන්නු කී දෙනෙක් ඉන්නවද රටේ? මේ රටේ උරුමකාරයෝනේ පුරවැසියා කියන්නේ. ඒතර බහුතර පුරවැසියෝ නිහඬයිනේ. සුළුතර පුරවැසියෙකුගෙන් සුළුතර පුරවැසිය ප්‍රමාණයක්ගේ ඡන්ද ටික අරගෙන ඒ සුළුතර ප්‍රමාණය මතුවෙලා මේ ව්‍යවස්ථාවේ තියෙන දෝෂේ පාවිච්චි කරලා මෙයා මේකේ නායකයා කියලා කියා ගන්නවා ලෝකෙට. එතකොට ඒ කට්ටියගේ රෙදි හොදන ඩෝබිලා ටික කඩේ යනවා. එහෙම කඩේ ගියා කියලා සැබෑ අපි නම් මෙහෙම ඇවිල්ලා හරි කතා කරනවා. මෙහෙම අපි වගේ කතා නොකරන හැදිච්චි පිරිච්චි ගුණවත් බෝසත්තුරු කී ලක්ෂයක් නිහඬයි. අනිවාර්යයෙන්. ඒ කට්ටියගේ අයිතිය මේ කොල්ල කන්නේ මේ තස්ත කල්ලිය. අනිවාර්යයෙන්. ඒ නිසා මේ විවස්ථාවේ දෝෂයක් තියෙනවා. විවස්ථාවෙන් මොන හරි සෙප්පඩ විද්‍යාවක් දාලා මේ ඡන්දකින් ඡන්දකින් බලවත්භාවයට එන්න පුළුවන් නම් මහත්තයා අරගලයක් වගේ එකක් නිර්මාණය වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්. නැවත අරගලයක් කෙනෙක් එන්නේ නැහැ කියලා කවුද කියන්නේ? කාටද කියන්න පුළුවන් නැවත ආධ්‍යාත්මික අරගලයක් මේ ලෝකෙ සිද්ධ වෙන්නේ නැහැ කියලා. මේ වෙමින් තියන්නේ. මේ වෙමින් තියන්නේ ඒක. ඒ නිසා මේ මොන්ඩිසෝරි මේ නරිපැටවුට මං අගෝස්තු 20යි 24 අගෝස්තු මාසේ 25 වෙනිදා අලුත් බස් ස්ටෑන්ඩ් එකේ පැය දෙකක් වර්තමාන මේ සාපය ගැන කතා කරා. ඒ නිසා ආධ්‍යාත්මික නායකයන්ගේ උරුමය කොල්ල කන බව මං එදා පැවසුවා. ඒ නිසා අපි ආයේ මෙහෙම එකක් තියෙනවා මහත්තයා. ඔබගේ තියෙන පාරමිතාව මං කොල්ල කණ්ඩාවොත් මට වෙන දේ ගැන පැහැදිලිවම ගැඹුරු දහමේ සටහන් වෙලා තියෙනවා. ඒ නිසා පාරමිතා බල සහිත යුග පුරුෂයෙක් අපි දැකලා තියෙනවා. ඔහු නියත වශයෙන්ම ලෝක සාමය උදා කරනවා. මේ කසිකබල් නරිපටව් නෙමෙයි. ඒ මිනිස්සු අතින් කවදාක්වත් මේ ආත්මෙ ලේ තැවරිලා නැහැ. රාජ්‍ය භාණ්ඩාගාරයේ රට ස්වයං පෝෂිත වෙනතුරු රාජ්‍ය භාණ්ඩාගාරේ කහට එකක් අබ්බොන්න නැති උන් සෙට් එකක් ඉන්නවා මේ රටේ. අනිවාර්යයෙන්.